තෙරුවන් සරණයි. සුබ උදෑසනක් වේවා සියලුම දෙනාට. සියලු සත්වයෝ නිදුක් වෙත්වා, නිරෝගී වෙත්වා, සුවපත් වෙත්වා, දුකින් මිදෙත්වා. අද දවසේ ගෙන එන උතුම් ධර්ම දානමය දහම් පණිවිඩය. මහණෙනි, යමක් හේතු කොටගෙන නූපන්නා වූද කාමච්ඡන්දය උපදනේ නම්, උපන්නා වූද කාමච්ඡන්දය භූය සත්වය නැවත නැවත වන බව පිණිස විපුල බව පිණිස පවත්නේ නම්, මහණෙනි, මේ සුභ නිමිත්ත යම් සේ වේද? එබඳු වූ අන් එකදු ධර්මයක් මම නුවණැසින් නොදක්මි. මහණෙනි, සුභ නිමිත්ත නුවණින් මෙනෙහි කරනු හට නූපන්නා වූද කාමච්ඡන්දය උපදනේය. උපන්නා වූද කාමච්ඡන්දය භූය සත්වය පිණිස විපුලත්වය පිණිස පවත්නේය. මහණෙනි, යමක් හේතු කොටගෙන නූපන්නා වූද ව්‍යාපාදය උපදනේ නම්, උපන්නා වූද ව්‍යාපාදය භූයෝ භාවය පිණිස විපුල භාවය පිණිස පවත්නේ නම්, මහණෙනි, මේ ප්‍රතිඝ අනිෂ්ට නිමිත්ත යම් සේ වේද? එබඳු වූ අන් එක් ධර්මයකුද මම නුවණැසින් නොදකිමි. මහණෙනි, ප්‍රතිඝ නිමිත්ත නුවණින් මෙනෙහි කරනු හට නූපන්නා වූද ව්‍යාපාදය උපදනේය. උපන්නා වූද ව්‍යාපාදය භූයෝ භාවය පිණිස විපුල භාවය පිණිස පවත්නේය. මහණෙනි, යමක් හේතු කොටගෙන නූපන්නා වූද ථීන මිද්ධය චිත්ත චෛතසිකයන් කර්මණ්‍ය නොවන බව උපදනේ නම්, උපන්නා වූද ථීන මිද්ධය භූයෝ භාවය පිණිස විපුල භාවය පිණිස පවත්නේ නම්, මහණෙනි, මේ දුර සෙනසුන්හි හෝ අධිකුලස ධර්මයෙහි නොඇල්ම වූ ආරතියද අලස බව වූ නන්දියද ඇඟ මැලි කැඩීම වූ විජම්බිකාවද බත්මත නම් වූ බත්ත සම්බදය භූයෝ භාවය පිණිස විපුල භාවය පිණිස පවත්නේය. මහණෙනි, යමක් හේතු කොටගෙන නූපන්නා වූද චිත්තයාගේ නොසන්සුන් බව හා විපිළිසර භවය කියන ලද උද්ධච්ච කුක්කුච්චය උපදනේ නම්, උපන්නා වූද උද්ධච්ච කුක්කුච්චය භූයෝ භාවය පිණිස විපුල භාවය පිණිස පවත්නේ නම්, මහණෙනි, චිත්තයාගේ මේ නොසන්සුන් බව යම් සේ වේද? එබඳු අන් එක ධර්මයකුද මම නුවණැසින් නොදකිමි. මහණෙනි, නොසන්සුන් සිත් ඇත්තනු හට නූපන්නා වූද උද්ධච්ච කුක්කුච්චය උපදන්නේය. උපන්නා වූද උද්ධච්ච කුක්කුච්චය භූයෝ භාවය පිණිස විපුල භාවය පිණිස පවත්වන්නේය. මහණෙනි, යමක් හේතු කොටගෙන නූපන්නා වූද බුද්ධ ආදී අටතන්බි සැකය කියන ලද විචිකිච්ඡාව උපදනේ නම්, උපන්නා වූද විචිකිච්ඡාව භූයෝ භාවය පිණිස විපුල භාවය පිණිස පවත්නේ නම්, මහණෙනි, මේ නුවණින් මෙනෙහි කිරීම යම් සේ වේද? එබඳු වන් එක ධර්මයකුද මම නුවණැසින් නොදක්මි. මහණෙනි, නුවණින් මෙනෙහි කරනු හට නූපන්නා වූද විචිකිච්ඡාව උපදන්නේය. උපන්නා වූද විචිකිච්ඡාව භූයෝ භාවය පිණිස විපුල භාවය පිණිස පවත්නේය. තෙරුවන් සරණයි. පින්වත් සියලුම දෙනාටම මෙම උතුම් ධර්ම දානමය දහම් පණිවිඩය අනුමෝදන් කරමි. අනුමෝදන් වේවා. සාධු සාධු සාධු..